අද මම ඔයාලට රසට ඔක්ටොපස් ඩෙවල් එකක් හදන හැටි කියලා දෙනවා. මම මෙතන අරන් තියෙන ඔක්ටොපස් ග්‍රෑම් 250ක්. මේක හොඳට හොදලා පිරිසිදු කරලා අරන් තියෙන්නේ. මේක හොදද්දි පාන් පිටි චුට්ටක් දාලා හොදන්න. එතකොට මේකේ තියෙන සෙවල ගතිය අයින් වෙනවා. ඉස්සෙල්ලා මම මේ බුවල්ලු ටික තඹ ගන්නවා. වතුර ටිකකට ලුණු ටිකක් එකතු කරලා මේ විදිහට තඹ ගන්න ඕනේ. ගින්දර ටිකක් වැඩි කරලා විනාඩි 2ක් 3ක් වගේ තඹ ගත්තාම ඇති. දැන් මම මේ ටික එළියට ගන්නවා. දැන් අපි ඩෙවල් එක හදමු. මම මේ වගේ වොක් එකකට තෙල් මේස හැඳි දෙකක් එකතු කරනවා. ඊළඟට මම එකට සුදු ලුණු, ඉඟුරු, හරපිංචා, අමු මිරිස් එකතු කර ගන්නවා. රවුමට කපාගත්ත ලොකු ලුණු ගෙඩියකුත් එකතු කර ගන්නවා. ඊළඟට මම ගම්මිරිස් කුඩුයි මිරිස් කුඩුයි එකතු කර ගන්නවා. දැන් අපි තඹගත්ත බුවල්ලු ටික මේකට එකතු කරමු. ඊළඟට මම සෝයි සෝස් මේස හැඳි 3ක් එකතු කරනවා. ඒක නිසා මම ලුණු එකතු කරන්නේ නැහැ. දැන් මම කෙචප් මේස හැන්දක් එකතු කරනවා. ඔයාලා ඩෙවල් එක ටිකක් පැණි රහට කැමති නම් කෙචප් මේස හැඳි 2-3ක් වුණත් එකතු කරගන්න පුළුවන්. මේ වෙලාවේ ඔයිස්ටර් සෝස් මේස හැන්දකුත් මම එකතු කරනවා. මේ තියෙන්නේ අපි ඔක්ටොපස් ඩෙවල් එක. මම මේක ගානිෂ් කරගන්නවා ලුණු කොළ ටිකකින්. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම channel එකත් subscribe කරන්න, bell icon එකත් click කරන්න.